Mufasa, Dancing Stars. 내가 가는 음악과 따라갔어. 그래서 가도 했더라 뭐가 하나 딱. 내 멜로디. 마게 데베니 와테디 ගොඩක් ලොකු තරඟකාරීත්වයක් තියෙනවා. පළවෙනි එක මගේ hip hop dance එකක්. ගොඩක් අමාරු steps තියෙනවා. ඊළඟ act එක තමයි glamour පැත්ත අඩංගු වෙච්ච romantic song එකක්. 2 3 go. මේ කවුරුත් මගේ තැන මෙතෙක් කරලා නැහැ. table එකක් උපයෝගී කරගෙන dance එකක් අපි මේ සැරේ table එකක් යොදාගෙන ඒ act එක කරන්න බලාපොරොත්තු වෙනවා. අපිට අපිදී අපි උපරිම අහංස වෙලා කැප වෙලා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ තරඟෙ නුත් එකලා ඉදිරියට යන්න බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා ඔබලාගේ හැම දෙනාගේම සහයෝගය මට ලැබෙයි කියලා මම තාමත් ගෞරවයෙන් බලාපොරොත්තු වෙනවා. ප්‍රේමාන්විත සහ ලයාන්විත ආරම්භයක් සමග මොවුන් දෙදෙනා පසුගියවර නර්තනයක් ඉදිරිපත් කළ බව විනිශ්චය මණ්ඩලය ප්‍රකාශ කළා. මෙවන නුවන් සහ මේනකා සිය නර්තනයට කිබඳු ප්‍රවේශයක් ලබා ගනී. Na Pilipino galing sa baryo sa Pambato pumunta ng LA nagtrabaho para makatulong sa nanay dahil sa hirap ng buhay pero masaya pa rin ang kulay pag kumain nagkakamay yung kanin chicken adobo yung balot binibenta sa kanto tagay mo na nga ang baso pare ko inuman na tayo. Magagandang dalaga nakakagigil ang beauty mo talaga lambing hindi nakakasawa ikaw lang ang gusto makasama yung bahay o kubo pag ibig mo ay totoo puso ko'y laging kumikibo wala kang katulad sa mundo pinay ka sigaw. Thank you.
මං හිතන්නේ මට වචන නැහැ ඔබගේ අද මේ ඉදිරිපත් කරපු ඉදිරිපත් කිරීම ගැන කතා කරන්න. විශිෂ්ටන්දමින් මේනකගෙන් ලැබිච්ච සහාය. මේනක ඔබ ඉතාමත්ම දක්ෂ නර්තන ශිල්පිනියක්. ඔබගේ දක්ෂතාවයට හා සමාන දක්ෂතාවයක් වුණාට තියෙනවා. ඒ එක්කම දෙවනංගයේ බලන් ඉන්න ආසයි. අපි විඳ වගේ මම හිතන මෙතන ඉන්න ප්‍රේක්ෂක ජනතාවත් ඉන්න. අද ගෙදර ඉඳලා බලන ප්‍රේක්ෂක ජනතාවත් මං හිතන්නේ ඔබ ඉතාමත් මැගීමට ලක් කරනවා. අති විශිෂ්ට ඉදිරිපත් කිරීමක්. නර්තනයේ නිවැරදිව කෙරෙනවා නම් හරියට කෙරෙනවා නම් ශිල්පීන්ගේ දක්ෂතාවයේ තියෙනවා නම් මොන තරම් නිර්මාණාත්මක විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්ද මම හිතන්නේ මේනකා උපරිම විදිහේ නර්තන ශිල්පිනියක් ඇයි ඔබට විශිෂ්ට සහයක් ලබා දුන්නා මම ඉතාම අගය කළ සහ වින්දනය කළ උපරිම නර්තනයක් ඉදිරිපත් කළා මං සුවිශේෂයෙන් ඔබට සුපවාදයි මං හිතන්නේ දැන් අපි බැලේ ගැන කතා කරනවා නම් නිජින්ස්කි වගේ අපි දන්නවා ලෝක ප්‍රසිද්ධ බැලේ ශිල්පියෝ. ඉතින් ඒ අයට කොයිතරම් මහන්සියක් වෙන්න ඕනද ලෝක ප්‍රකට වෙන්න. ඉතින් අපි ඒවා විඳින්නේ. අද ඇත්තටම මං ඔබගේ ඒ බැලේ ඔබ කරපු ඒ රංගනය තුළදී අපිත් ඇත්තටම වින්දා. ඉතින් ඇත්තටම මම සතුට වෙනවා මම ඔබට සුබ පතනවා. සුබ අනාගත අස්පාතන කරනවා. පොඩි සමගන් ඉස්සලා කවුද නිර්මාණය නිර්මාණ කරේ? නිර්මාණකරු කවුද? සංකසා ගායනටත් මම මේ අවස්ථාවේදී සුබ ප්‍රාර්ථනා කරනවා. අති විශිෂ්ට සංක ගායන සංක. ඔබ තුදෙනාටත් මම හිතන්නේ මම සුබ ප්‍රාර්ථනා කරනවා. අනිවාර්යෙන්ම එහෙම විය යුතුයි. වඩා වේගවත් අත්වල සංගාත ලබා දෙන්න ඕනේ මට ඕනේ සුබ පතන්න. නුවන් මේනකා. Thank you. තාමත්ම අනර්ගනාත් රංගයක්. මලත් කියන් තියෙන රෝස් සෙනරක් මහත්මිය කියපු දෙයම තමයි මටත් ඇත්තටම වචන නැහැ එක්ස්ප්‍රෙස් කරන්න කොයිතරම් විශිෂ්ටද කියලා ඒ නර්තනය මම ගොඩක් අගය කරනවා නුවන් ඔබේ ඒ නිර්මාණාත්මක භාවය එන්න ඔබට හිමිස්ථානයට ඒ කියන්නේ ඉදිරියට ඔබට මේනකා තරම් තව ගැළපෙන සහායිකාවක් නැහැ ඒ වගේ මේනකා ඔබට නුවන් තරම් ගැළපෙන සහායකයෙකුත් නැහැ හොඳයි අපි එමුනම් යනවා විනිශ්චය මණ්ඩලයේ දිහාවට අපි එම නිසා මුලින්ම යමු රෝස් සෙනරක් මහත්මිය ගාවට දකුණු කීයක් ලබා දෙවිද? දකුණු 10යි. රවීන්ද්‍රන්දි මහත්මයාගෙන් ලකුණු කීයක් ලැබෙනවද? ලකුණු 9යි. සබිතා පෙරේරා මහත්මිය ලබා දෙන ලකුණු සංඛ්‍යාව වන්නේ තවත් ලකුණු 9ක්. නුවන් මේනකා ලකුණු සත්‍යගෙන මොකද කියන්නේ? ඇත්තටම ගොඩක්ම සතුටයි. මං හැක ලැබුණා කියන්නේ ඇත්තටම ගොඩක්ම සතුටුයි. නුවන් ගොඩාක් හැංගීම්බර වෙලා ගොඩාක් හැංගීම්බර වෙලා. හොඳයි මං හිතන්නේ ඒ තරම් කැපකිරීමක් මහන්සියක් ගත නිසා වෙනත් මේ නාටනාංගි වෙනින් කොහොම වුණත් ඉතින් ඔබ කැමති ඇති මේ වගේ නාටනාංගයන් නැවත නැවතත් දැක ගන්න. එහෙම නේද වේදිකා මත ඉතින් ඔබට තියෙන්නේ ඔබේ මනාපය නුවන් සහ මේනකා වෙත ලබා දීමයි. SDS හිස්සනක් අංක 4 ටයිප් කරලා සෙන් කරන්න 7788ට ලංකා බේදුරුකතර මාර්ගය ඔස්සේ 1577 ඩයල් කරලා ඔබේ මනාපය ලබා දිය යුත්තේ අංක කීයද? 4. අංක 4. එහෙමනම් අපි හැමෝම බලාපොරොත්තු වෙනවා ඔබ දෙනාව නැවත දැක ගන්න. Thank you. Dancing Stars!